ආයිබෝවන් රුරසු YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වැඩි වැඩ නැති අල රොටි එකක් හදන විදිහ. මේ අල රොටි එක හදන්න අල තඹන්න ඕන නෑ. පිටි අනන්න ඕනෙත් නෑ. මේ අල පරාට නෙමෙයි අල රොටි එක. හැබැයි ඔයාලට මේ අල රොටි එක හරියටම හදා ගන්න ඕන නම් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමුකෝ. මම මෙතන අල ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. තම්බලා නෙමෙයි, නිකම්ම අමු අල තමයි සුද්ධ කරලා සෝදලා කෑලි කපලා අරන් තියෙන්නේ. පාන් පිටි ග්‍රෑම් 250ක් අරන් තියෙනවා. ලොකු ලුණු කෙඩියකින් භාගයක් කපලා අරන් තියෙනවා. ඒ වගේම සුදු ලුණු බික් 3ක්, ඉඟුරු පොඩි කෑල්ලක්, ලුණු තේ හැඳි එකකුයි, මිරිස් කුඩු තේ හැඳි එකකුයි, ගම්මිරිස් කුඩු තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. වතුර කෝප්ප දෙකක් මේ ලොකු කෝප්පෙටම දාගෙන තියෙනවා. දැන් මම රොටි ටික හදන්න උවමනා කරන දේවල් ටික ළඟට ගත්තා. අල ටික ඉස්සෙල්ලාම බ්ලෙන්ඩර් කප් එකට දාගන්නවා. ඊළඟට සුදු ලුණු ඉඟුරු කෑල්ලක් දාගත්තා. දැන් ලුණු ටිකක් දාගන්නවා. ඊට පස්සේ වතුර ටික ටික දාගෙන අපි මේ ටික බ්ලෙන්ඩර් කරගන්න ඕන. ඔයාලා වතුර කෝප්ප දෙකට වැඩිය දාගන්න එපා. දැන් මම භාජනයක් අරගෙන ඒකට බ්ලෙන්ඩ් කරපු අල මිශ්‍රණය දාගන්නවා. දැන් ඒක පොඩ්ඩක් කලවම් කරගන්න. ඊළඟට මම පාන් පිටි ටික දාගන්නවා. දැන් හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට ගම්මිරිස් ටිකයි, මිරිස් කුඩු, ලුණු ටිකක් දාගත්තා. දැන් මේ ටිකත් අපි හොඳට කලවම් කරගමු. කහ කුඩු චුට්ටකුත් දාලා කලවම් කරගන්නවා. දැන් භාජනයක් රත් වෙන ලිපේ තියාගෙන තෙල් ටිකක් ගා ගන්නවා. මිශ්‍රණයෙන් ටිකක් හැන්දට අරගෙන දාගන්නවා. හැන්දෙන් වටේට කරකව ගන්න. දැන් උඩ වේලීගෙන එන්නේ. මේ වෙලාවේ අපිට රොටිය අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. මේ පැත්තත් ටික වෙලාවක් තියලා ආයෙම අනිත් පැත්ත හරව ගන්නවා. දැන් තෙල් තේ හැන්දක් අරගෙන රොටිය වටේට දාගන්න ඕන. නැත්තම් ඇලෙන ගතිය එනවා. හැම රොටියකටම මේ විදිහට තෙල් තේ හැන්ද ගානේ දාගන්න. ඊළඟට මේ වගේ රොටිය වටේට කරකව ගන්න ඕන. මේ විදිහට කරකව දෙපැත්ත දදා රොටිය හදාගන්න. දැන් මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. මම ඔයාලට තව එකක් හදන විදිහ පෙන්නන්නම්. ඔයාලා මේ අල රොටි ටික කන්න කලින් පැය භාගයක් විතර නිමෙන්න තියාගන්න. අපි මේක අල වලින්නේ හදන්නේ. ඒ නිසා උණුවෙන් පොඩ්ඩක් මැද ඇලෙන ගතිය වගේ තියෙනවා. හදලා පැය භාගයක් වගේ යනකොට රොටිය රස්නෙම්ම ඇතුළ ගානට හරියනවා.
මේ තියෙන්නේ. මම හදාගත්ත අල රොටි ටික. මේක හරිම රසයි. ඉඟුරු, සුදු ලූණු, අල ලූණු කලවම් වෙලා එනකොට පුදුම රහක් තියෙන්නේ. මේ අල රොටි එක කන්න හොදි හදා ගන්න ඕනෙත් නෑ. සෝස් ටිකක් ගාගත්තත් රසයට කන්න පුළුවන්. නිකන් උනත් කන්න පුළුවන්. ඉතින් ඔයාලා හදලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකක් දාන්නකෝ. ඒ වගේම ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.